සියලු දෙනාටම ආයුබෝවන් කියලා පිළිගන්නවා. මගේ වීඩියෝ එකෙන් අද බලාපොරොත්තු වෙන්න මම ඔයගොල්ලන්ට රොටේෂන් කියන ඔප්ෂන් එක පිළිබඳව කියලා දෙන්න. ඉතින් අපි බලමු වීඩියෝ එකට ගිහිල්ලා මොකද්ද මේ රොටේෂන් කියන්නේ කියලා. අපි ඔබ්ජෙක්ට් එක ගන්න ඉස්සලා මේ විදිහට ඔබ්ජෙක්ට් එකක් අපි නිර්මාණය කරගත්තා. දැන් ඒක තමයි ඔබ්ජෙක්ට් එක කියන්නේ. දැන් මේ ඔබ්ජෙක්ට් එක කොහොමද රොටේට් කරන්නේ? අපි බලමු මේ විදිහට රොටේට් කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා පැහැදිලිව. අපි තව කොපියක් දාගෙන රොටේට් කරොත් මේ විදිහට කොපියක් දාගත්තා. කොපිය පේස්ට් කරගන්නවා. ඒක උඩ මම පේස්ට් වෙන එතකොට අපි පේස්ට් කරලා මේ විදිහට රොටේට් කරපුවාම අපිට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපිට තව කොපීස් කීපයක් දාගෙන මේක බිඳුවට මම දාන්න රොටේෂන් එක 270යි මේ විදිහට මේකේ තව කොපීස් දෙකක් ඔබ්ජෙක්ට් එකක් කොපි කරගන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් ප්ලස් කී එක නැත්නම් control D එහෙම නැත්නම් copy paste. ඉතින් එහෙම කරගෙන මේ විදිහට රොටේට් කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට එහෙම ඔබ්ජෙක්ට් එකක් කොපි කරගත්තාන් පස්සේ මේ වගේ නිර්මාණයක් කරගන්න පුළුවන් රොටේට් කරලා. එතකොට අපි තව බලමු රොටේෂන් වලින් තවත් නිර්මාණයක් කරන්න කොහොමද මේ මම එක ඔබ්ජෙක්ට් එකක් කොපි කරලා මෙතන ගන්නවා. අපි ඔබ්ජෙක්ට් එක පොඩ්ඩක් ට්‍රාන්ස්ෆෝම් කරගෙන කුඩා කරගමු. ඊට පස්සේ මේ විදිහට ඔබ්ජෙක්ට් එකේ සෙන්ටර් ස්පොට් එක අපි ඇදලා ගන්නවා. එළියට ඇදලා අරන් කොපියක් දාගෙන මේ විදිහට කොපි කීපයක් රොටේට් කරගෙන යන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඒක කරගත්තා. අපි බලමු මේක පාට කරලා කලර් කරලා මේ විදිහට කලර් කරගන්න පුළුවන් අපිට. මේක මේ විදිහට කලර් කරගන්න පුළුවන්. සිලෙක්ට් කරගත්තාන් පස්සේ ट्रांसपेरेंट වලින් අපිට පොඩ්ඩක් මේකේ ලයින්ස් ටික පේන්න හදා ගන්න පුළුවන්. යට ලයින්ස් ටික පේන්නේ නැති හින්දා ඊට පස්සේ අපිට නම් තවත් රොටේෂන් කරන ක්‍රමයක් අපි බලමු. මේ විදිහට අපි කොපියක් දාගන්න ඔබ්ජෙක්ට් එකක් මේ සෙන්ටර් ස්පොට් එක මම පොඩ්ඩක් පැත්තකට කරලා තියන්නම්. එතකොට අපි මොකද්ද වෙන්නේ කියලා බලමු රොටේෂන් වලින්. මෙන්න මේ විදිහට තමයි එතකොට වෙනස් වෙන්නේ. මේ විදිහට ඔයගොල්ලෝ පේන මොකද්ද වෙනස කියලා. ඉතින් මෙන්න මේ වගේ නිර්මාණ රසක් අපට රොටේෂන් ඔප්ෂන් එක හරහා කරගන්න පුළුවන්. ඉතින් මේකේ කලර් එක මම වෙනස් කරලා කොළ පාටට බලමු. මේක මැද්දට මේ අපි නිර්මාණය කරගත්තු එකක් මැද්දට දාලා බලමු. මේ විදිහට සිලෙක්ට් කරගන්න මේ විදිහට ඇදලා ගන්න පුළුවන් අපිට. මේ විදිහට මේක සිලෙක්ට් කරලා මෙතන ඇදලා තියන්න. මෙන්න මේ වගේ නිර්මාණ ගොඩක් කරගන්න පුළුවන් මේ රොටේෂන් ඔප්ෂන් එක හරහා. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් වෙයි කියලා හිතනවා මම. ඔයගොල්ලොත් try කරන්න. ඉතින් මේ තියෙන්නේ මගේ පසුගිය වීඩියෝ එක. ඒකත් අනිවාර්යෙන් බලන්න අමතක කරන්න එපා. ඒ වගේම subscribe කරන්න මගේ channel එක. like එකක් දාන්න, comments දාන්න, ඔයගොල්ලෝගේ අදහස් කියන්න. මම ඒ අදහස් වලට අනුව ඉස්සරහට වීඩියෝ දෙන්න බලාපොරොත්තු වෙනවා.